Hello everyone. This is your favorite program දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් ඔයාට මම කියලා දෙන්නේ එදිනෙදා කතාබහේදී අත්‍යවශ්‍ය වන තවත් එක්තරා වාක්‍ය රටාවක්. මේක වාක්‍ය රටාවක් විදිහට පිළිගන්නත් පුළුවන්. අපි යම් දෙයක් විවෘත කරනකොට පාර්සල් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දොරක් විවෘත කරනකොට, එහෙමත් නැත්නම් යම් පෙට්ටියක් විවෘත කරනකොට ඒ දේ කරන්න වෙනවා අපිට විවිධ විදිහට. දැන් සමහර වෙලාවට දොරවල් අරින්න වෙනවා තල්ලු කරලා. සමහර විට පාර්සල් එකක් අපිට කඩලා විවෘත කරන්න සිද්ධ වෙනවා. දැන් ලියුමක් වාගේ දෙයක් කඩලා විවෘත කරනවා. සමහර විට දොරක් අගුළු වැටිලා. එතකොට මොකද කරන්න වෙන්නේ? යතුරත් නැති වෙලා. එතකොට අපිට ඒක කඩලා විවෘත කරන්න වෙනවා. සමහර ඒවා කපලා විවෘත කරන්න වෙනවා. අන්න ඔය වාගේ අදහස් ටික අපි ඉංග්‍රීසියෙන් කියන හැටි අද දවසේදී සාකච්ඡා කරන්නේ. සුපුරුදු විදියටම ඔයා මාත් එක්ක පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින්න ඕනි. ඒ වගේම මගේ පන්ති පිළිබඳව උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඒ සම්බන්ධව සම්පූර්ණ විස්තරයක් ලබා ගන්න පුළුවන් මේ වීඩියෝව අවසානයේදී. ඒක ඇදලා විවෘත කරන්න. ඒක ඇදලා විවෘත කරන්න. ඒ කියන්නේ ඇදලා අරින්න. pull it open. අදිනවට අපි කියනවා pull කියලා. ඒක it open විවෘත කරනවා. එතරදී අපි කියන්නේ pull it open. ඒක අදින්න විවෘත වෙන්න. ඔකයි අදහස් කරන්නේ. අපි ඉතින් මේක සංකීර්ණ කරගන්න නැතුව ඊටාම සරලව මේක කිව්වොත් ඒක ඇදලා විවෘත කරන්න. ඇදලා අරින්න. pull it open. pull it open. අපි කතාවේදී pull it open අන්නේ විදිහටයි කියන්නේ. ඒක ඇදලා විවෘත කරන්න. pull it open. සමහර වෙලාවට අපිට දොරවල් තල්ලු කරලා විවෘත කරන්න වෙනවා. තල්ලු කරනවට කියන්නේ push කියලා. ඒක තල්ලු කරලා විවෘත කරන්න. push it open. push it open. ඉතින් push it එක කියනකොට කියවෙන්නේ push it open. push it open. තල්ලු කරලා විවෘත කරන්න. ඒක තල්ලු කරලා අරින්න. push it open. ඇතැම් දේවල් කපලා විවෘත කරන්න වෙනවා. cut it open. cut it open. ඒක කපලා විවෘත කරන්න. cut it open. ඒත් එක්කම තවත් සමහර දේවල් කඩලා විවෘත කරන්න වෙනවා. කඩලා විවෘත කරන්න වෙනවා. අන්න ඒක කියන්නේ මෙහෙම. break it open. break it. break it open. ඒ විදිහටයි කතාවේදී කියවෙන්නේ. break it open. ඒක කඩලා විවෘත කරන්න. අද දවසේ පාඩම ඉතා කෙටි වුණත් මේ වාක්‍ය ඔයාට ගොඩාක් වටිනවා කියලා මම දන්නවා. ඉතින් නැවතත් හැකි ඉක්මනින් ඔයාව හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. එතෙක් මේ සියල්ල හොඳින් පාඩම් කරගෙන පුහුණු වීම කරලා මතක තියාගන්න අවශ්‍ය තැනදී භාවිතා කරන්න. පාඩම හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒත් එක්කම ඔයාගේ යාළුවොත් එක්ක හැකිතාක් ෂෙයා කරලා ඊළඟ පාඩම නරඹන්න සූදානමින් ඉන්න. So thank you everyone. Bye for now. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තුෙන් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුරු සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධ උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.